A car hit a puddle and splashed muddy water on me. Car එකක් මඩ වළක වැදිලා මගේ ඇඟට මඩ වතුර ඉහුණා. මෙම සිදුවීම කියන තවත් විදිහක්. A car went through a puddle, splashing muddy water on me. Car එකක් මඩ වළක් උඩින් ගියා මගේ ඇඟට මඩ වතුර ඉහිමින්. මෙම සිදුවීම කෙටියෙන් මෙසේද කියන්න පුළුවන්. A car splashed muddy water on me. Car එකක් මගේ ඇඟට මඩ වතුර ඉස්සා. මෙම වාක්‍යවල සිංහල තේරුම කාර් එකක් පාරේ තියෙන වතුර වළක් උඩින් ගියා මගේ ඇඟට මඩ වතුර ඉහිමින්. A car වෙනුවට අපට අවශ්‍ය ඕනෑම වාහනයක් මෙම වාක්‍යවල උක්තය වශයෙන් යොදාගත හැකියි. A van hit a puddle and splashed muddy water on me. A motorbike splashed muddy water on me. මෙහි me යන කර්මය වෙනුවට ඔබ්ජෙක්ට් එක වෙනුවට වෙනත් ඕනෑම ඔබ්ජෙක්ට් එකක් යොදාගත හැකිය. A car hit a puddle and splashed muddy water on her. Car එකක් මඩ වළක වැදිලා ඇයගේ ඇඟට මඩ වතුර ඉහුණා. A van splashed muddy water on them. Van එකක් ඔවුන්ගේ ඇඟට මඩ වතුර ඉස්සා. A motorcycle splashed muddy water on me. යතුරු පැදියක් මගේ ඇඟට මඩ වතුර ඉස්සා. Puddle මඩ කඩිත්ත.